x ඍණ එකේ මාපාංකය ඍණ භාගයයි x ධන 1 එයාගේ මාපාංකය විශාලයි 1 අසමානතාව සපුරාගෙන x හි සියලු තාත්වික අගය පුලකයේ සොයන්න. හරි. අමාරු වැඩක් නේද මේක? කියන්න බලන්න. මේ බලන්න ඉස්සල්ලාම x ඍණ එකේ මාපාංකය. මාපාංකය කියන්නේ මොකද්ද? මාපාංකය කියන්නේ මොකද්ද? ධනාගයයි ඍණාගයයි. මෙයාගේ ලියා ගන්නවා අපි ධනාගය. x ඍණ 1. මෙතන ලියනවා ඍණාගය. ඍණ x ධන 1. හරි. බලාගෙන ඉන්න හොඳට. මෙතන හැම වෙලේම බලාගන්න ධනාගයෙන් ඉස්සෙල්ලා ලියන්න. ඊට පස්සේ ලියන්නේ ඍණාගයනේ. මෙතනදී x හැම වෙලේම සමාන කිරීමක් එක්ක යනවා. මෙතනදී යන්නේ x හැම වෙලේම එහෙනම් මෙයා මේ බිඳුව වෙන අගය මෙතන දාන්න. මෙතෙන් එක දාපුවාම බිඳුවයි. හරි. එතකොට x එකට වඩා විශාලයි හෝ සමානයි. සමාන ලකුණ යන්නේ මේක. මෙතෙන්ටත් එක දාපුවාම ඍණ එක ධන 1 බිඳුවයි. x උඩයි 1. ඊළඟ අසමානතාවයට එන්නකො. භාග්‍ය වතාවක් කියන්නේ x ධන 1 භාගයක් x ධන 1 නේද? මෙතෙන්ට ඍණ භාගයක් x ඍණ 1 කියන්න බලන්න අගයන් ටික x කියන්න බව විශාලයි සමානයි ඍණ 2 x උඩයි ඍණ 2. හරි. දැන් අහන්නේ මොකද්ද මේකේ? අසමානතාව සපුරාගෙන x සියලු තාත්වික අගය පුලකයේ සොයන්න. හරි. දැන් මේක අපිට හදන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. මොකක්ද එකක්? එකක් මොකද්ද? එකක් තමයි සංඛ්‍යා රේඛාවක් ගහගෙන සංඛ්‍යා රේඛාවේ පාට කරලා පෙන්වන්න පුළුවන්. අනිත් එක මේක සමීකරණ වගේ ලියාගෙන විසඳලා හදන්න පුළුවන්. ඉස්සල්ලාම සමීකරණ වගේ ලියලා විසඳලා. හරි. ඉස්සල්ලාම මම ගන්නවා මේක දැන් මෙයානේ අඩුමානේ x කියන කෙනා කුඩයි ඍණ 2. මෙන්න මේ අවස්ථාව ගැන මම කතා කරනවා. x කියන කෙනා කුඩයි ඍණ 2කට වඩා. දැන් මෙයා ඍණ 2කට වඩා අඩු පැත්තක් තියනවද? තියනවද? ඔව්. මේ බලන්නකො. අපි සංඛ්‍යා රේඛාවක් ගහගත්තාම මෙතනනේ ඍණ 2 මෙතන ගමුකෝ. ඍණ 2 ඉන්නේ මෙතනනේ. එක මෙතන ඉන්නවා කියලා හිතන්නකො. බිඳුව මෙතන. හරි. දැන් මෙයා ඍණ 2කට වඩා අඩුයි. මෙයා එකට වඩා අඩුයි. එහෙනම් මේ දෙන්නගේ ඡේදනයක් තියනවා නේද? මේ අතර ගමුනේ. දැන් තේරෙන්නේ. මේ දෙන්නගේ ඡේදනයක් තියනවා නේද? ඔය ටික ඡේදනේ. කියන්න. ඔය ටික ඡේදනේ. මෙන්න මේ ටික ඡේදනේ. හරි. එහෙනම් අපිට මේ අවස්ථාව ගැන කතා කරන්න පුළුවන්. ඊළඟට මොකද්ද? x කියන කෙනා දෙකට වඩා වැඩි වුණා. ඍණ 2කට වඩා. ඊළඟ එක x කියන කෙනා එකට වඩා අඩු වුණාම එකට වඩා වැඩි වුණාම ඔන්න ඔය කියන අවස්ථා හතර ගැන කතා කරන්න ඕනේ. ඔය අවස්ථා හතරම සපුරාලන ප්‍රදේශයට අපි කියනවා මොකද්ද? ඇහුන්නේ නැහැ. ඇහුන්නේ නැහැ. අන්න හරි. මේකේ මේ අපිට ඕන කරන අගයන් කුලකය. හරි. දැන් සාමාන්‍ය විදිහට ගන්න හදන්න. මෙතෙන් දෙන්නේ මොකක්ද? ඍණ 1 ධන 1. මෙතෙන් දෙන්නේ ඍණ භාගයයි ඍණ 1. එහෙම නේද? සමාන ලකුණක් තියනවද මේකේ? නැහැ. උඩයි. මෙතනදී අපිට ගන්න හැකි ඍණ 3x බෙදීම 2. නෑ මේක ධන වෙනවා නේ.
ඍණ x ධන 1 ධන භාගයයි x ධන 1 දෙවරක් එක 2යි ඍණ භාගයයි x ධන 2 හරි වැරදුනා දැන් මේ අසමානතාවය වෙන්න පුළුවන්ද බෑනේ දැන් x දෙකට වඩා අඩු වගේකනේ තියෙන්න ඕනේ හරි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද 2 විය නොහැකි ඊළඟට දැන් ඍණ දෙකට වඩා අඩු එක ගැන කතා කරා ඊට පස්සේ අපිට කතා කරන්න පුළුවන් එක මොකද්ද ඍණ දෙකයට වඩා විශාලයි හෝ සමානයි කුඩායි 1 කියන අවස්ථාව ඒ කියන්නේ මෙන්න මේ මැද කොටස මෙන්න මෙයා එතකොට මෙතන ඉන්නවා ඍණ x ධන 1ක් ඊට පස්සේ ඉන්නවා මොකද්ද ඍණ භාගයයි x ඍණ 1ක් ඒ කියන්නේ මෙන්න මේ ඍණ ලක්ෂණ වැඩි වෙලා ගන්න මෙයා දාන්නේ නැත්නම් මෙයා දාගමු කුඩායි ඍණ 3 බෙදී 3යි බෙදීම 2 විශාලයි 1යි x විශාලයි ඍණ 2 බෙදීම 3 කුඩායි ඍණ 2 බෙදීම 3 කියන්නේ 1.5 අසමානතාවයේ ලක්ෂණික පැත්ත හැරෙන්න ඕනේ ඍණ හරි දැන් x කියන කෙනා ඍණ 2 බෙදීම 3ට වඩා වැඩි 2 බෙදීම 3යි කියන්නේ 2ට වඩා වැඩි අගයක් නේද කියන්නේ ඒ කියන්නේ මේ අසමානතාවය ඇතුලේ තියෙනවා කියන්නේ මේ තියෙන්නේ අයිනම් මේ අසමානතාව සපුරාලනවා නේද මේ අසමානතාව සපුරාලනවා නේද හරි මේක හරි අවුලක් වෙන්නේ නැහැ එම නිසා මෙයාගේ විසඳුම් ටික කොහෙද තියෙන්නේ අසමානතාවයේ විසඳුම් ටික කොහෙද තියෙන්න ඕනේ කියන්න කියන්න ඍණ 2 බෙදීම 3යි හරි මෙයා විතරයි වෙනා කියන්නේ ඊළඟට තියෙන අසමානතාවය කියන්නේ ඊළඟට තියෙන කියන්න x කියන කෙනා විශාලයි හෝ සමානයි එක අවස්ථාවක් තියෙනවා එතකොට මෙතන ඉන්නවා x ඍණ 1ක් එකට වඩා වැඩි මෙයාවත් දැක්කේ ධන ඍණ භාගයයි ඍණ භාගයයි x ධන 1 විශාලයි භාගයයි x ඍණ 1 ඍණ 1 ඍණ 2යි x x විශාලයි 6යි හරි එම නිසා සියලු x ගේ අවයව වෙනවා මෙන්න මෙතෙන්ට දාන්නේ කොටු එකක් 1 6 එම නිසා එම නිසා x හි සියලු අගය කුලකය x හි සියලු අගය කුලකය x මේක කුලකාංකණයෙන්ම ලියන්න වෙන ඒවට යන්න එපා ඍණ 3 බෙදීම 2ට වඩා විශාලයි x කුඩායි 6 වේ එහෙම නැත්නම් මෙන්න මෙහෙම ලිව්වත් හරි මෙතෙන්ට කොටු එකක් ඉන්න ඕන ඔන්න ඔය දෙකෙන් එකක් හරි ඔය දෙකෙන් එකක් ලියන්න කිසිම ගැටලුවක් නැහැ දැන් අපිට මේ ගානේදී හරි කරන්න තියෙන දේ තමයි මෙන්න මේ කෑල්ල බිඳුව වෙන්න ධන ඍණ එකක් ලියා ගන්නවා මේ කෑල්ලත් බිඳුව වෙන්න ධන ඍණ එකක් ලියා ගන්නවා හරි බලා ගන්නකෝ මෙන්න මේ වගේ අසමානතා කෑලි දෙකක් ඇවිල්ලා තිබ්බොත් මෙතෙන්ටත් පහක් හම්බ වෙනවා මෙතෙන්ටත් පහක් හම්බ වෙනවා
අසමානතා කෑලි දෙකක් ඇවිල්ලා තිබ්බේ නැත්තම් එකක් නම් ඇවිල්ලා තියෙන්නේ හම්බෙන කෑල්ලට විතරයි ලකුණු පහක් හම්බ වෙන්නේ. ඊට පස්සේ මෙයාගේ අපි ලියා ගන්න පරාස තියෙනවානේ. මේ ඍණානන්තයට වඩා විශාලයි උඩයි ධනානන්තය කියන පරාසය ඇතුලේ තමයි මෙයාව කෑලි කඩාගන්නේ. ඍණ දෙකට වඩා අඩු. ඍණ දෙකට වඩා වැඩි, එකට වඩා අඩු, එකට වඩා වැඩි. සංඛ්‍යා රේඛාවක් ගහපුවාම ඍණ දෙක එක කියලා එකක් තමයි මේ කෑල්ල. අනිත් එක මේ කෑල්ල. අනිත් එක මේ කෑල්ල. මෙන්න මේ කෑලි තුනට තමයි අපි අසමානතා කොටස් තුනක් හදාගත්තේ. හරිද? ඒ අසමානතා කොටස් තුන ඇතුලේ විසඳගත්තට පස්සේ මේ කියන අසමානතාවයේ තෘප්ත වෙනවා නම් හරි මෙතෙන්ට ඍණ දෙකට වඩා අඩු උත්තරයක් ආවා කියනකොට ඍණ තුනට වඩා අඩු. එහෙනම් මේක මේ විසඳුම් තියෙනවා. දැන් දෙකට වඩා වැඩි කිව්වම මෙතන තියෙන ඍණ දෙකට වඩා අඩු කතාවක්. ඒතර මෙතන විසඳුම් තියනවද? තියෙන විදිහක් නැහැ. අසමානතාව වැරදි. එහෙනම් විසඳුම් නැහැ. දැන් මෙතන තියෙන්නේ මොකද්ද? ඍණ දෙකත් එකත් අතර. අන්න ඍණ දෙකත් එකත් අතර අගයක් අපිට ඇවිල්ලා තියෙනවා. එහෙනම් එතන විසඳුම් තියෙනවා. දැන් මෙතන සමාන ලකුණක් දාලා තිබ්බනම් සංඛ්‍යා රේඛාව ගහලා බලන්න මෙතන ඍණ දෙක බෙදීම 3 හරි මෙතන සමාන ලකුණක් තියෙනවා. ඍණ දෙකට වඩා විශාලයි සමානයි x උඩයි සමානයි 1. හරි එහෙනම් 1 කියන තැන අසමානතාවයේ සමාන ලකුණු තියෙන හින්දා මෙතෙන්ට එකක් දාගන්න පුළුවන්. මම ඒකයි කිව්වේ මම මාකින් එක හදද්දි මාකින් එකේ මම මෙතන සමාන ලකුණක් දාලා ගානේ දාලා නැහැ. ඒක තමයි මේ හැදුවේ. හරි තේරුණාද? හරි සමානයි කියලා තිබ්බොත් අපිට යගේ ගන්නත් පුළුවන්. සමානයි කියලා තිබ්බ නැත්නම් ඒ යගේ ගන්න පුළුවන්ද? ගන්න බෑ. හරි දාගන්න ගන්න. දැන් මේ කලින් ගාන වගේම දාගෙන යන්න තියෙන්නේ. x එකට වඩා අඩු අවස්ථාව. මෙයානේ කුඩාම එයාටත් වඩා අඩු අවස්ථාව. මෙයයි පවතින. ඍණ x ධන 1 ඍණ x ධන 4. හරි. එතකොට මෙන්න මෙතන භාගයක්. මෙතනින් එනවා මෙයා මේ පැත්තට ගත්තාම ධන x වෙනවා ඍණ භාගයයි ධන x කියන්නේ හතරයි. ධන x ඍණ වෙනවා ඍණ භාගය. x විශාලයි 4. එකට වඩා අඩු අවස්ථාවක් ගැන කතා කරන්නේ. ඒතර 4ට වඩා වැඩි වෙනවා නම් x මොකද වෙන්නේ? විසඳුම් කියන්නේ නොපවතී. එකට වඩා අඩු අවස්ථාවක් ගැන කතා කරන්නේ ඇවිල්ලා තියෙන්නේ 4ට වඩා වැඩි කතාවක්. විසඳුම් නැහැ. එහෙනම් එකට වඩා විශාලයි x උඩයි කියන්නේ 4. එකට වඩා විශාලයි හෝ සමානයි. එයා එකට වඩා වැඩි පැත්ත. 4ට වඩා අඩු. මෙන්න මෙයා එකට වඩා වැඩි මෙන්න මෙයා 4ට වඩා අඩු. මෙතන ඉන්නේ කවුද? x ඍණ 1 ඉස්සරහා ඉන්න භාගයක්. ඍණ x ධන 4. මෙතන ඉන්නවා 3යි බෙදීම 2ක්. 4 ධන භාගයයි 9. 3යි 9 x 3. මේක හරි නේද? එකට වඩා වැඩි 4ට වඩා අඩුයි. ඇවිල්ලා තියෙන්නේ අතර සංඛ්‍යාවක් නේ. එහෙනම් ඒක හරි. ඒකේ අවුලක් නැහැ. හරි. ඊට පස්සේ ඊළඟ සමානතාවටත් එන්නකො. x කියන කෙනා විශාලයි හෝ සමානයි 4. 4ට වඩා වැඩි අවස්ථාව. මෙයයි මෙය. x ඍණ 1 එළියේ ඉන්නවා භාගයක්. x ඍණ 4. මෙයා මේ පැත්තට දාලා මෙයා මේ පැත්තට ගන්න. 3 ඍණ 4 මේ පැත්තට ධන 4යි. ඍණ භාගය ධන 4. එයා මෙතන ඇති භාගයයි 7 x 4ට වඩා අඩුයි. හරි. එම නිසා 4ට වඩා වැඩි කතාවක් ගැන කතා කරන්නේ.
7ට වඩා වැඩි. එහෙම නේද? මෙතන විසඳුම් තියෙනවා. හරිනේ. එම නිසා 4ට වඩා විශාලයි කුඩයි 7. මෙතන සමානක් තියෙන්න ඕනේ. විසඳුම් පවතී. අසමානතාව සපුරාම x හි අගය කුලකය අසමානතාව සපුරාලන x හි අගය කුලකය වෙන්නේ අවයවයක් තාත්වික සංඛ්‍යාවල 3ට වඩා විශාලයි x කුඩයි 7. ඔන්න ඔය පරාසය තුලේ අසමානතාවය සපුරාලන. පැහැදිලිද? මේ පරාසයක් වෙනවා මෙතන පරාසයක් වෙනවා. මේ පරාස දෙකම ගත්තාම 3ට වඩා වැඩි x කුඩයි 7. විසඳුම් ලියන්න කිව්වොත් එහෙනම් අපිට පූර්ණ සංඛ්‍යාත්මක විසඳුම් තාත්වික සංඛ්‍යාවල අපිට ලියන්න පුළුවන් 4 5 6 කොටු පූර්ණ සංඛ්‍යාත්මක ලියනවා. එහෙම අහලා නැහැ අපි. ඔන්නෝම විසඳුම් ලියන්න. මේ මෙතන අනිත් පැත්ත හැරෙන්න ඕන තමයි. ඇයි ඒ? ඈ? ඍණ සංඛ්‍යාවකින් බෙදනවනේ. දෙපැත්තම ඍණෙන් බෙදනවනේ. ඍණෙන් බෙදෙද්දී අසමානතාවය ලකුණු අනිත් පැත්ත හැරෙනවනේ. හරිද?